රජුන් පවා ඇගෙනෙතු හමුවුණු දා මූලාවිනි. පිරුණු අදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි. නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. සරහි දෙනෙත් බර වූ නොහඳුනන මින් ලදරු උන්මාදිනී. සලල රජුන් පවා ඇගෙනෙතු හමුවුණු දා මූලාවිනි. පිරුණු අදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි. නොසැසඳෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් හඳ නෑ කළුවරයි රාත්‍රිය. ඈ මගේ ළඟින් ඉඳන් you know මගේ කාන්සිය. ගෙවෙනවා විනාඩියෙන් විනාඩිය. කතාවේ තව කොටසක් නිමා විය. දෙවියෝ ඇති තරම් කල් අරන් අඹන ඇගේ රූපේ. ඇඳුනොත් හිතේ එක්පාරක් මැකෙන්නේ පින්තූරේ. කවදාවත් අහන්නේ නෑ මගෙන් ඇයි පමා වූයේ. මං පමා කළ තරමට ආසාව වැඩි වුණේ. ඈ මන්දෝදරී මං රාවණ. ඈ කාමිනී මමයි වත්ස්යායන. වෙනසක් නෑ මධ්‍යම රාත්‍රී මධ්‍යාහන. මේ හෝරාවයි සංවාස අධ්‍යාපන. කාලගුණය සීතලයි අපි දෙන්න මීදුමයි. එක පාර ඇවිත් ගිම්හානේ සීත ඍතුවයි. උෂ්ණත්ව මාපකේ අංශක බිංදුවයි. රතු වෙලා වගේ ය පුපුරන මිනිත්තුවයි. තව මදි ඇගේ කමුක දැස් අයදි. ඈ ළඟදී රති මාර දූ පරදි. ඈ කොඳුරේ මගේ කනට උරහිසට බර වීම..